my friend or my foe. I'm off the exit, draw. Yeah, she give me that claim I was roll. I remember back when I was younger, I was happy. Nowadays feel like no one understand me. I'm good at all. Geek Forum YouTube channel එකත් එක්ක එකතු වෙන යාළුවන්ට අද මම අරන් ආවෙලා තියෙන unboxing review video එකක්. ඉතින් ගිය පාර අපි experience sharing video එකක් අරන් ආවා වගේම මේ පාර මම අරන් ආවෙලා තියෙන ඔයගොල්ලන්ට drone cam එකක් සම්බන්ධව unboxing review එකක්. ඉතින් දින කිහිපයකට කලින් release වෙච්ච මේ අලුත්ම DJI FPV කියන අලුත්ම මේ drone එක අපි unbox කරලා full review එකක් දෙන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඉතින් මේ අලුත්ම DJI FPV කියන මේ drone එකේ ගොඩක් අලුත් features තියෙනවා. ඉතින් beginner කෙනෙක්ට වෙන්න පුළුවන් නැත්නම් experience තියෙන කෙනෙක්ට වෙන්න පුළුවන් ගොඩක් use එකක් ගන්න පුළුවන් මෙන්න මේ device එකේ. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි box එක unbox කරලා බලමු මොකක්ද ඇතුලේ තියෙන්නේ මොන වගේ දේවල්ද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා මෙන්න මේ අලුත් drone එකේ. box එකේ ඉඳන් unboxing වෙනකම්ම ඇත්තටම මේකේ තියෙන්නේ අපිට premium look එකක්. ඒ feel එක ඔයගොල්ලන්ට enjoy කරන්න පුළුවන් වෙයි. ඔයාලා මේක unbox කරන වෙලාවට. box එක ඇතුලේ ඔයාලා දැක් ගන්න පුළුවන් මේ drone එක, ඒ වගේම intelligent flight battery එක, FPV goggles, හා battery, ඊළඟට controller එක, ඒ වගේම ඊළඟට cables මේ ඔක්කොම අපිට ඇතුලේ තියෙනවා බලා ගන්න පුළුවන් ආකාරයට. box එක open කරලා මේ gadget එක ගත්ත ගමන් ඔයගොල්ලන්ට පුළුවන් මේක attach කරලා assemble කරලා මේ fly කරවලා ඔයාලට ඕන videos, photos ඕන දෙයක් අරගන්න. විශේෂයෙන් drone use කරන අලුත් කෙනෙක් නම් මේක ඇත්තටම ඒගොල්ලෝ වැදගත් ඒ පොඩි සියුම් දේවල් පවා දැනගෙන මේක ගුවන්ගත කරන එක. ලොකුවට prior knowledge එකක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ මේක attach කරලා assemble කරලා මේක ගුවන්ගත කරන්න. ඒ වුණාට පොඩ්ඩක් විශේෂ වෙහසක් නැතුව box එකේ තියෙන ටික assemble කරලා ඔයාලට පුළුවන් මේක fly කරවලා ඔයාලට අවශ්‍ය දේ කරගන්න. ඉතින් යාළුවනේ මේ කැමරා එකේ design එක ගැන අපි විශේෂයෙන් කතා කරනවා නම් මේක ඇත්තටම අපේ පරණ DJI FPV කියන drone cams වල experience එකත් අරගෙන ඒකේ පොඩි inspiration එකකුත් අරගෙන තමයි design කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ size එක ගැන කතා කරනවා නම් ඇත්තට මේක හරි හුරු බුහුටි. ඒ කියන්නේ size එකෙන් පොඩි හා පහසුයි අපිට මේක assemble කරගන්න. ඉතින් assemble කරගන්න lazy ඒ වගේම ගලවන්න lazy නිසාම දන්නේ මේකෙන් අනතුරක් වෙන්න තියෙන අවස්ථාවත් වැඩි. මොකද කියනවා නම් lazyයෙන් අපි දෙයක් අටව ගත්තාම එහෙම නැත්නම් assemble කරගත්තාම අපි බලන්නේ නැහැ එච්චර careless විදියට හිටියා නම් මේක උඩට අපි ගුවන්ගත කරාට පස්සේ ඒකෙන් accidentally මේකේ කෑලි ගැලවෙන්න තියෙන අවස්ථාව වැඩි වෙන්න පුළුවන්. ඉතින් accidents ගැන කතා කරපු හින්දාම මට ඉතින් කතා කරන්න වෙනවා ඒකේ මොන වගේ දේවල්ද තියෙන ඒ වගේ accidents වළක්ව ගන්න. ඉතින් මේකේ අපිට දැක ගන්න පුළුවන් sensors විශේෂයක් විශේෂයෙන්ම මේ accidents වළක්වා ගන්න. ඒ sensors නිසාම මේ drone එකේ elevations ඒ වගේම ground location එක අපිට monitor කරගන්න පුළුවන් ඒ වගේම control කරගන්න පුළුවන්. sensors ගැන තවදුරටත් කතා කරනවා නම් මේකේ අපිට front facing sensor එකක් දැක ගන්න පුළුවන්. ඒ වගේම downward facing sensor එකකුත් අපිට මේ drone එකේ දැක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේ sensors අනිත් FPV drone cams වල පහසුවෙන් දැක ගන්න තියෙන අවස්ථාවත් අඩුයි. drone එකේ front side එක ගැන කතා කරනවා නම් මේකේ single axis camera තමයි අපිට දැක් ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් ඒ නිසාම මේක stable වෙන්නේ one axis එහෙමත් නැත්නම් එක axis එකකට විතර. ඊට අමතරව අනෙකුත් axis ගැන කතා කරනවා නම් ඒකේ double axis ඒ වගේ තියෙද්දි නම් shooting කරගන්න ඒ කියන්නේ photo shooting, video shooting වලට වගේ තමයි ඒක ගොඩක් දුරට helpful වෙන්නේ. ඒ වගේම මේ camera raffle up කරගන්න පුළුවන්කමක් තියෙන්නේ අපිට down to up vertical විදියකට තමයි. මේ drone එකත් එක්කම ආපු goggles ගැන කතා කරනවා නම් ඇත්තටම මේක ඉතින් අලුත් නෑ. 2019 ආපු ඒ ඩිසයින් එකටම අදාළ විදියටම තමයි මේක හදලා තියෙන්නේ. පොඩි අප්ඩේට්ස් ටිකක් තියෙනවා. අපි කතා කරමු මොනවද මේ goggles වල තියෙන විශේෂත්වය කියලා. ඉතින් මේ goggles එක දාගෙන ඔයගොල්ලෝ public place එකේ එහෙමත් නැත්නම් පොදු ස්ථානයක හිටියා නම් අනිත් අය ටිකක් ඔය දිහා පුදුම විදියට බලයි. මේ මොකද මේ අමුතු හැසිරීමක් තියෙන්නේ කියලා. පෙනුමෙන් මේ goggles කැත නැති හින්දා, ඒ කියන්නේ පැලඳුවම කැත නැති හින්දා වෙන goggles වගේක් ඩිසයින් එක අතින් නම් recommend කරන්න අපිට අවශ්‍යතාවයක් නැහැ. තවදුරටත් මේ goggles ගැන අපි කතා කරනවා නම් මේකේ color එක විශේෂයෙන්ම black color හා grey color කියන colors වලින් තමයි අපිට මේ goggles දැක ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ වගේම මේකේ antennas වල cruise 4ක් තියෙනවා. ඒ වගේම ඒක corners වල තමයි පිහිටලා තියෙන්නේ. goggles දාගෙන මේක පාවිච්චි කරනකොට ඔයගොල්ලොන්ට controller එකේ ඒ buttons වලට පේන්නේ නැති හින්දා ඔයගොල්ලොන්ට පොඩි පෙරහැරුවක් ඕනේ. එහෙම නැත්නම් පුහුණුවක් ඕනේ වෙනවා. මේ buttons මොනවද ඒක මතක තියාගෙන ඒක use කරන්න. ඒ වගේම මේ Google එකට ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්කමක් නැහැ බැටරියක්. ඒ කියන්නේ internal battery එකක්. ඒකින්ද ඔයගොල්ලන්ට වෙනවා කේබල් එකක් හරහා external battery එකක් එක්ක මේක connect කරලා use කරන්න. power cable එක ටිකක් දිගට තියෙන හින්දා jacket pocket එකට උනත් දාගෙන මේ goggles පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වුණාට මගේ personal experience එක නම් මේකේ wire එක පැටලිලා මගේ Google එකත් වැටුණා. ඒ වගේම ඒකත් එක්ක පැටලිලා මගේ controller එකත් බිම වැටුණා. ඒ හින්දාම දෙකම damage වෙලායි මට දැන් තියෙන්නේ. Google එක scratch වෙලා තියෙනවා.
අමතරව කන්ට්‍රෝලර් එකේ මගේ ස්ක්‍රූ එක වැඩ කරන්නෙත් නෑ. ඒ වගේම මේ ස්ටික් එක වැඩ කරන්නෙත් නෑ. ඒ නිසාම කන්ට්‍රෝලර් එකේ හා Google එකේ තියෙන quality එක ගැන කතා කරනවා නම් ඒ තරම් දුරට recommend කරන්න පුළුවන් කමක් නෑ. මීට වඩා හොඳ quality එකකින් හදලා තිබ්බනම් හොඳයි කියලායි මම විශ්වාස කරන්නේ. කන්ට්‍රෝලර් එකේ shape එක හා design එක ගැන කතා කරනවා නම් ඒ වගේම functions ගැන කතා කරනවා නම් කලින් version වල controller වලට වඩා buttons කීපයක් මේකේ වැඩි වෙලා තියෙනවා shoulder එකේ ගත්තම. ඒ වගේම cradle එකක් අපිට දැක් ගන්න පුළුවන් කමක් නෑ smartphone එකකට සම්බන්ධ කරලා මේක පාවිච්චි කරන්න. ඒ නිසාම ඔයගොල්ලන්ට view කරලා control කරගන්න වෙන්නේ Google එක use කරලා තමයි. කන්ට්‍රෝලර් එකේ right side එක ගත්තා නම් ඔයගොල්ලන්ට photos capture කරගන්න පුළුවන් ආකාරයේ බටන් එකක් දැක් ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තව එකක් video capture කරගන්න. එහෙම නැත්නම් video record කරගන්න use කරන්න පුළුවන්. ඒ වගේම මේකේ shoulder click එකක් අපිට දැක් ගන්න පුළුවන් කමක් තියෙනවා. emergency stop කරලා එම්ම home button එකට යොමු වෙන්න. ඊට ළඟින්ම තවත් toggle එකක් තියෙනවා. අපිට කැමරාවේ angles එහාට මෙහාට කරලා බලා ගන්න. ඒ හරහා angle set කරගන්නවා වගේම position එක වෙනස් කරන්න අපිට තියෙනවා යටින් scroll wheel එකක්. මේ wheel එක use කරලා අපිට පුළුවන්කමක් තියෙනවා කැමරාව vertically එහාට මෙහාට හරව ගන්න. ඉතින් මේ controller ගැන කතා කරද්දී විශේෂයෙන් සඳහන් කරන්න ඕන දෙයක් තමයි DJI සමාගම separately කියන්නේ වෙනමම විකුණනවා ඒගොල්ලන්ගේ one hand motion controller කියලා තවත් controller විශේෂයක්. මේකේ විශේෂත්වය වන්නේ ඒක එක අතකින් හසුරවන්න පුළුවන් වෙන එක. මේකේ දකුණු පැත්තේ අපිට දැක් ගන්න පුළුවන්කම තියෙනවා power button එක. ඒ වගේම වම් පැත්තේ අපිට දැක් ගන්න පුළුවන්කමක් තියෙනවා recording button එක. ඊට අමතරව අනික් පැතිවල ගත්තනම් red color button එකක් අපිට දැක ගන්න පුළුවන්කමක් තියෙනවා. මේ red color button එක තමයි අපි හඳුන්වන්නේ lock button එක විදියට. ඉතින් මේ red button එක double tap කරාම අපිට start කරගන්න පුළුවන් අපේ drone එක. ඒ වගේ මේක hold කරලා press කරන් ඉද්දි drone එක ගුවන්ගත වෙන්න පටන් ගන්නවා. මේකේ තවත් trigger එකක් දැක ගන්න පුළුවන්කම තියෙනවා අපිට accelerate එක විදියට. ඉතින් මේ accelerator එකෙන් අපිට පුළුවන් මේ trigger එක කොහේ හරි පැත්තකට direction එකකට අල්ලලා ඊට අදාළ විදියට ට්‍රිගර් කරා නම් ඒ පැත්තට අවශ්‍ය ඩිරෙක්ෂන් එකට මේ ඩ්‍රෝන් එක ගමන් කරනවා අපිට දැක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් තනි අතකින් මේ ඇක්සලරේටර් එක ට්‍රිගර් කරා නම් අපිට පුළුවන්කමක් තියෙනවා ඩ්‍රෝන් එක අපිට අවශ්‍ය විදියට හසුරවා ගන්න. ඊට අමතරව මේ කන්ට්‍රෝලර් එකේ තවත් බටන්ස් දෙකක් අපිට දැක ගන්න පුළුවන්කමක් තියෙනවා. එකක් තමයි මේ big button එක. ඒ කියන්නේ මේ ලොකු බටන් එක. ඒක ඇත්තටම තියෙන emergency brake up එකකට. ඒ කියන්නේ හදිසි අවස්ථාවක මේක බ්‍රේක් කරගන්න. ඒ වගේම ඩ්‍රෝන් එක රිටර්න් කරගන්න. මේ one hand motion controller එකේ limitation එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්කමක් තියෙනවා. මේකෙන් අපිට flight modes දෙකක් විතරයි පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන්නේ. ඒ කියන්නේ normal and sport mode එක විතරයි අපිට මේ controller එකෙන් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ limitation එක වෙන්නේ manual flight mode එක use කරන්න බෑ මේ controller එකෙන්. එකත් අතකට manual control කරගන්න අමාරු වෙන එක හොඳයි තනි අතකින්. මොකද මේකේ speed එක ගොඩක් වැඩියෙන් ක්‍රියාත්මක වෙන හින්දා. හරි. දැන් අපි කතා කරන්න යන්නේ drone එක ගැන. drone එක ඇත්තෙන්ම කියනවා නම් ගොඩක් fast. මේකේ flight modes තුනක් තියෙනවා කියලා අපි කලින් කතා කරා. ඉතින් අපි බලමු එකින් එකට මොනවද තියෙන විශේෂත්වය කියලා. normal, sport හා manual කියන මේ flight mode තුනෙන් normal mode එකෙන් තමයි අපිට පුළුවන්කමක් තියෙන්නේ පැයකට 31ක පමණ වේගකින් වගේ drone එක ක්‍රියාත්මක කරන්න. ඉතින් මේ normal mode එක අපිට අද Mavic drones වලත් දැක ගන්න පුළුවන්කමක් තියෙනවා. sport mode එක ගැන කතා කරනවා නම් මේක පැයට 60ක වේගකින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. manual elements කීපයකුත් මේත් එක්කම ක්‍රියාත්මක වෙන එක විශේෂත්වයක්. ඩ්‍රෝන් එක ඇන්ගල් කරගන්න විදියේ ලිමිටේෂන්ස් ටිකක් මේ මොඩ් එක දැම්මම අපිට දැක ගන්න පුළුවන්කම තියෙනවා. මැනුවල් මොඩ් එක ගැන කතා කරනවා නම් මේක තමයි මේ ඩ්‍රෝන් එකේ තියෙන ස්පීඩ්ම මොඩ් එක. ඉතින් ඩ්‍රෝන් එක රේසින් ඩ්‍රෝන් එකක් විදියට උනත් හඳුන්වන්න පුළුවන් මේ මැනුවල් ෆ්ලයිට් මොඩ් එක දැම්මම. පැයට 87ක වගේ උපරිම වේගකින් ක්‍රියාත්මක වෙන විදියට තමයි මේ මැනුවල් ෆ්ලයිට් මොඩ් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඩ්‍රෝන් එකේ ෆුල් කන්ට්‍රෝල් එක ඔයාලගේ අතට ගන්න පුළුවන් මැනුවල් මොඩ් එක දැම්මනම්. ඉතින් මැනුවල් කන්ට්‍රෝලර් මෝඩ් එකේ යටතේ ගොඩක් ස්පීඩ් වෙලා ඔයගොල්ලන්ට පාලනය කරගන්න බැරි අවස්ථාවක් එනවා නම් ඔයගොල්ලන්ට තියෙන එමර්ජන්සි බටන් එකක්. මේ එමර්ජන්සි බටන් එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් හෝල්ඩ් ඔන් කරගන්න ඩ්‍රෝන් එක තියෙන විදියටම ඒ ආකාරයෙන්. අපි කලිනුත් සඳහන් කරා මේකේ සෙන්සර්ස් දෙකක් අපිට දැක් ගන්න පුළුවන්කමක් තියෙනවා කියලා ෆ්‍රොන්ට් ෆේසින් හා බොටම් ලයින් එක. නෝමල් මෝඩ් එකේ යටතේ විතරයි මේ සෙන්සර්ස් දෙකම ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ ඉස්සරහින් මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් තියෙනවා නම් ඩ්‍රෝන් එක පහත් වෙලා යන්න ගමන් කරන්න පටන් ගන්නෙ සෙන්සර් එක ක්‍රියාත්මක වෙන හින්දායි. හැබැයි ඒ සෙන්සර් එක ක්‍රියාත්මක වෙන්නේ normal mode එකේ විතරයි. ඒ කියන්නේ sport manual mode එකට ඔයාලා යනවා නම් මේ sensors ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ක්‍රියා විරහිත වෙනවා. කැමරාව ගැන තවදුරටත් සඳහන් කරනවා නම් ඔබ්ජෙක්ට් එකක් ට්‍රැක් කරගෙන ගිහිල්ලා ඒක ફોකස් කරගෙන වීඩියෝ කරන අවස්ථාව මේකේ ගොඩක් අඩුයි. ඒ වගේම එක ඔබ්ජෙක්ට් එකක් ටාගට් කරලා ඒක වටේට මේක ફોකස් කරන් වීඩියෝ කරන අවස්ථාවලුත් ඒ තරම් ක්වොලිටි එක නෑ කියන්න පුළුවන්. ඒවා කෙසේ වුණත් 4K වීඩියෝ එකක් මේකෙන් රෙකෝඩ් කරගන්න පුළුවන් වෙනවා 60 fps රේටින් එකක් එක්ක. හැබැයි විනාඩි 20ක වගේ කාලයක වීඩියෝ එකක් විතරයි මේකෙන් ඒ තරම් ක්වොලිටි එකකට ගන්න පුළුවන්කම තියෙන්නේ.
මේ ඩ්‍රෝන් එකේ බොක්ස් එක අපි අන්බොක්ස් කරද්දි මේක ඇතුලෙන් අපිට ලැබෙන්නේ නැහැ බෑග් එකක් ඩ්‍රෝන් එක එහාට මෙහාට අරගෙන යන්න. ඉතින් ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා ඩ්‍රෝන් බෑග් එකක් සෙපරේට්ලි මිලදී ගන්න. ඒ මිලදී ගන්න පුළුවන් ලින්ක් එකක් මම මෙන්ෂන් කරලා තියෙනවා මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකත් එක්ක. ඉතින් මේක ස්පොන්සර්ඩ් වීඩියෝ එකක් වෙන්නේ නැති වුණත් මම ඔයගොල්ලන්ට උදව්වක් වෙන විදිහට තමයි මේ ලින්ක් එක මෙතන මෙන්ෂන් කරලා තියෙන්නේ. ඉතින් කන්ක්ලූෂන් එකක් විදිහට මට ඔයාලට කරන්න තියෙන DJI FPV කියන මේ ඩ්‍රෝන් කැම් එක ඇත්තටම වීඩියෝ ටාගට් කරලා හෝ ෆොටෝ ෂූටින් ටාගට් කරනවට වඩා ඒක එයිම් කරලා තියෙන ගොඩක්ම මේ අලුත්ම අලුත් ඒ කියන්නේ ඩ්‍රෝන් එක පාවිච්චි කරන්න ආධුනික කැමැත්තකින් ඉන්න කෙනෙක්ට නිකන් රේසින් ඩ්‍රෝන් එකක් විදිහට ඒ එක්ස්පීරියන්ස් එක දෙන්න. ඉතින් ගුවන් යානයක් කෙලවන ගුවන් නියම එක. ඒ කියන්නේ පයිලට් කෙනෙක් වගේ ඔයගොල්ලන්ට අහසේ පියාඹන්න එහෙම නැත්නම් කුරුල්ලෙක් වගේ පියාඹලා පහලා තියෙන දේවල් මොනවද කියන ඒක එක්ස්පීරියන්ස් කරන්න නම් අනිවාර්යෙන් සුපිරි ඩ්‍රෝන් එකක් විදිහට මේ DJI FPV කියන ඩ්‍රෝන් එක හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක විඳලාම බලන්න ඔයගොල්ලොත් කැමති නම් ඔයගොල්ලොත් අනිවාර්යෙන් try කරලා බලන්න DJI FPV කියන මේ ඩ්‍රෝන් එක එක්ස්පීරියන්ස් කරන්න. ඔයගොල්ලොන්ගේ කමෙන්ට්ස් ඔයගොල්ලොන්ගේ එක්ස්පීරියන්ස් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් මෙන්ෂන් කරන්න. ඔයගොල්ලෝ දන්න කරුණුත් අපිත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. ඉතින් හැමදාම වගේ කියන්නේ channel එක subscribe කරන්න, bell button එක click කරලා අලුත්ම අලුත් videos එනකොට ඔයගොල්ලෝ ඉක්මනින් update වෙන්න. යාළුවෝ අතරත් මේ වීඩියෝ එක share කරගන්න කියලා අදට සමුගන්නවා Geek Forum සිංහල YouTube channel එකෙන්. හම්බු වෙමු තවත් අලුත් වීඩියෝ එකකින්. සුබ දවසක්.